ආයුබෝවන් ආදරණීය යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා Learning English with SL TED World episode 12 එකට. ඒතර අපි කලින් episode එකේ කතා කරා positive question එක කොහොමද develop කරගන්නේ කියලා. අපි මේකෙදි කතා කරනවා negative question එක කොහොමද develop කරගන්නේ කියන එක. ඒතර අපි දන්නවා will be සහ shall be කියන එක තමයි අනාගත කාලේ be verb එක විතර පාවිච්චි වෙන්නේ. positive question එකේදී අපි will සහ shall කියන කොටස් දෙක ඉස්සරහට ගත්තා. ඒතර අපි බලමු එහෙනම් අද negative question එක කොහොමද අපි develop කරගන්නේ කියලා. එතකොට අපිට අනාගත කාලයේදී be verbs දෙකක් පාවිච්චි වෙනවා negative type එකේ. ඒ තමයි won't be සහ shan't be කියන දෙක. එතකොට අපි මේ පිළිබඳව කලින් episode 10 එකේදී කතා කරා negative tense එකේදී මේක කොහොමද හැදුනේ කියලා. එතකොට අපි දන්නවා question එකක් develop කරනවා නම් අපි කරන්නේ මෙන්න මේ be verbs කියන කොටස ඉස්සරහට ගන්න ඕනේ. මේක තමයි අපේ point එක වෙන්නේ. හරි. මම එහෙනම් ඔයගොල්ලන්ට example තුනක් ආධාරයෙන් මේක කියලා දෙන්නම්. ඒතකොට ඔයගොල්ලෝ පැහැදිලිවම තේරුම් ගන්න මේකේ කොහොමද negative question නැත්තම් නැද්ද යන නැතාර්ථයේ ප්‍රශ්නේ නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. හරි. මම negative tense එකක් එක්ක මේක කතා කරන්නම්. මම මේකේ තියෙන curve එක circle එක clear කරනවා. හරි. බලමු. මම කියනවා ඔහු හෙට ගෙදර නැති වේවි. එහෙනම් අපි කියමු ඔහු ගුරුවරයෙක් වෙන එකක් නෑ. He won't be a teacher. He won't be a teacher. ඔහු ගුරුවරයෙක් වෙන එකක් නෑ කියලා කියනවා. එහෙනම් මම question එක අහනවා ඔහු ගුරුවරයෙක් වෙන එකක් නැද්ද නැත්නම් නොවේවිද කියන තැන. එහෙනම් අපේ question එක develop කරද්දී මෙන්න මේ won't කියන කොටස ඉස්සරහට ගන්න වෙනවා. හොඳයි. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ won't කොටස ඉස්සරහට ගමු අපි. එහෙනම් won't he be a doctor? Sorry, අපි teacher තියෙන්නේ. Won't he be a teacher? ඒ කියන්නේ ඔහු ගුරුවරයෙක් වෙන එකක් නැද්ද කියලා තමයි අහන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද්ද කරන්නේ? අපි be verbs කොටස ඉස්සරහට ගන්න එක කරන්නේ. හරි. මම plural subject එකකුත් එකක් අරගෙන කතා කරන්නම්. මෙන්න අපි නැවත මේක කියමු. ඔහු ගුරුවරයෙක් වෙන එකක් නැහැ. එහෙනම් he won't be a teacher. Be a teacher. එහෙනම් මේකේ question එක හදනවා නම් won't කැල ඉස්සරහට ගන්න ඕන. අපි කියනවා ඔහු ගුරුවරයෙක් වෙන එකක් නැද්ද? එහෙනම් won't he be a teacher? ඔහු ගුරුවරයෙක් වෙන එකක් නැද්ද නැත්නම් නොවේවිද? හරි. ඊළඟට අපි අහනවා ඔවුන් ගෙදර නැති වේවි. එහෙනම් පන්සලේ නැති වෙමු. they won't be at the temple. දන්නා පන්සල. at the temple. ඔවුන් පන්සලේ නැති වේවි. හරි. එහෙනම් මම ප්‍රශ්නය අහනවා ඔවුන් පන්සලේ නැති වේවිද? මොකද කරන්න ඕන? won't එක ඉස්සරහට ගන්න ඕන. දැන් අපි අහනවා won't they be at the temple? හරි. කිසිම ප්‍රශ්නයක් නෑ. අපිට ප්‍රශ්නේ නිර්මාණය කරද්දී won't කොටස ඉස්සරහට ගන්නවා. එතකොට අපිට shan't එකත් කතා කරලා බලමු. අපි කියමු අපි හෙට මෙහෙ නැති වේවි. එහෙනම් we won't අපි මේකට shan't එක use කරමු. මොකද we එක shall සහ will කියන දෙකම use කරන්න පුළුවන්. මම shan't එක කතා කරන්නම්. we shan't be මෙහෙ නැති වේවි here tomorrow. අපි හෙට මෙහෙ නැති වේවි. හරි? එහෙනම් මට මේකේ ප්‍රශ්න නිර්මාණය කරනවා නම් මොකද්ද කරන්න ඕනේ? මම මේ shan't කියන කොටස ඉස්සරහට ගන්න ඕනේ. එහෙනම් shan't we be here tomorrow? එතකොට මේ විදිහට අපිට මේකේ question එක develop කරගන්න පුළුවන් positive question එක. හරි. එතකොට මම මේකේ lines තුන break කරලා පෙන්නන්නම්. මේ විදිහට තමයි අපි example තුනක් කතා කරේ. එතකොට නිල් පාටින් කතා කරලා තියෙන negative question form එක, කළු පාටින් කතා කරලා තියෙන අපි episode 10 එකේ කතා කරපු negative form එක. එතකොට මේ විදිහට ඕගොල්ලොන්ට අවශ්‍ය විදිහට ඕගොල්ලොන්ගේ අනාගත කාලේ positive විදිහට ඕනම විදිහට කතා කරපු දෙයක question එක develop කරගන්න පුළුවන්. අපි කලින් episode එකේ positive question එක කතා කරා. මේ episode එකේ අපි negative question එක කතා කරා. මේක පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා.
එතකොට මේක පිළිබඳව ඊළඟට ඕගොල්ලන්ට කතා කරන්න තියෙන්නේ මේක සම්පූර්ණයෙන්ම යොදාගෙන අපි කොහොමද අපිට එදිනෙදා පාවිච්චි කරන කතාබස් ටිකක් ඩෙවලොප් කරගන්න විදිය මම ඒක ඊළඟ එපිසෝඩ් එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම හිතන්නේ ඕගොල්ලන්ට මේක පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. ඒ නිසා මම අද ඕගොල්ලන්ගෙන් සමුගන්න හදන්නේ නැවත ඊළඟ එපිසෝඩ් එකකින් ඇකික්මනින් ඕගොල්ලෝ සමග සම්බන්ධ වීම බලාපොරොත්තු ඇතිව මම එහෙනම් අද ඕගොල්ලන්ගෙන් ඉල්ලෙන්න. අර හැමෝටම ආයිබෝවන් ජය වේවා.